මම හිතන්නේ පළවෙනි ස්ටෙප් එක අපි මේ මෙච්චර කල් අපි try කරාට දැන් ස්ට්‍රක්චර්ඩ් විදියට පළවෙනි ස්ටෙප් එක. මුලින්ම හිතුවේ කම්මැලි වෙයි කියලා, නිදිමත වෙයි කියලා. කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. තාමත් full energy එකේ ඉන්නවා. The skills workshop that was organized for us, it really made us look at our work day, or like how we have to improve ourselves in order to, achieve our goals. It was really amazing actually. So I think the day was like well spent and really effective, and I think everyone enjoyed it as well. ඇත්තරම ප්‍රසන්ට් කරපු මේ මිස්ටර් ප්‍රසන්න එයත් සෑහෙන හොඳයි. මොකෝ දැන් ඔය වගේ සෙෂන් එකක් මගදී නිදිමත එනවා, කම්මැලි වෙනවා, බෝරින් වෙනවා. එහෙම නෑ. යාර මැදින් ඇක්ටිවිටීස් කරලා සෑහෙන එන්ගේජ්මන්ට් එකක සෑහෙන ඉන්ටරෙස්ටිං විදිහට කළා. ඊට අමතරව උදේ තිබ්බ අයිස් බ්‍රේකර්ස්, ඊට පස්සේ දැන් අද හවස තිබ්බ බ්‍රයිඩල් ඩ්‍රෙසිං ඒ සෙෂන් එකත් එක්ක සෑහෙන අද ඩේ එක මාරම හොඳයි. මම ඇත්තටම උදේ ආවේ පොඩ්ඩක් හරි අමාරුවේ වැස්සක් තිබ්බ. වැස්සෙත් එළියෙන් අමාරුවෙන් ආවේ. හැබැයි අද මොකක් හරි වෙලා ආවේ නැත්තම් මං සෑහෙන රිග්‍රෙට් කරනවා මේ අද ආවේ නැත්තම්.